හෙලෝ හෙලෝ, කොහොමද ඔයාලා හොඳින්ද? මම නම් හොඳින් නෑ. මට චුට්ටක් හෙම්බිරිස්සාව හින්දා කටහඬ පොඩ්ඩක් අමුතුයි. උදේම නැගිටලා තේ එකක් බීලා බලමුකෝ අද මං මේ කොහෙද යන්න ලෑස්ති වෙන්නේ කියලා. ඔයාලා කවුරුත් ආදරේ කරන ජනයි ප්‍රියයි අයියාගේ අද පොඩි වීඩියෝ එකක ෂූටින් තියෙනවා. අද මං මේ උදේම ඒකට යන්න තමයි මේ ලෑස්ති වෙලා පිටත් වෙන්න හදන්නේ. අයියලා දෙන්නත් එක්ක අවුරුදු 4ක් පුරාවට වැඩ කරන නිසා හරිම පහසුයි, මගේම ගෙදර වගේ. ඉතින් බලන්නකෝ මං අන්තිමේට ස්ටුඩියෝ එකට ආවා. මං එතෙන්ට එන්නකොට කට්ටිය ලහි ලහියේ වැඩේට සූදානම්. උදේම හම්බුණු ඉඳිආප්ප එකත් කාලා මේකප් එකක් දාලා අපි වැඩේ පටන් ගත්තා. මං ඔයාලට වීඩියෝ එකේ මුලදි කිව්වා වගේ මට පොඩ්ඩක් සනීප නෑ. හෙම්බිරිස්සාව හැදිලා. ඒක හින්දා අද වැඩ කොටසක් කරන්න තිබ්බේ නෑ. ඉක්මනටම ෂූටින් එක ඉවර වෙලා දවල් වෙනකොට මම ගෙදර එන්න පිටත් වුණා. ඉතින් ගෙදර ආවහම පස්සේ නම් කියන්න විශේෂ දේවල් නැහැ. හරිම සරලයි. කැමති කෑමක් හදාගෙන කාලා මගේ පූස් තඩියා කැලිකෝ කෙල්ලත් එක්ක ටයිම් එක චුට්ටක් ස්පෙන්ඩ් කරලා නිදහසේ ඉන්න එක තමයි මම කරන්නේ. එහෙනම් අපි ආපහු දවසක මේ වගේ චූටි ව්ලොග් එකකින් හමු වෙමු. එතකන් ආදරෙන් පරිස්සමෙන් ඉන්න. ඒ වගේම මගේ වීඩියෝ වලට කැමති නම් මාව ෆලෝ කරන්න, ලයික් කරන්න අමතක කරන්න එපා. ආදරෙයි, ආපහු හම්බෙමු.